Hello friends, කොඩුලකින් platform එකකින් ලේසියෙන්ම කෝඩින් කරන්න නැතුව mobile apps හදමු video series එකේ තවත් වීඩියෝ එකක් අද මම ඔයාලට අරන් ආවා. මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම අද වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ notifier component එකකින් අපේ app එකට pop up notifications දාගන්නේ කොහොමද කියන එක. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා මේ බලන්නේ මගේ පළවෙනි වීඩියෝ එක නම් එහෙම නැත්නම් කොඩලා කියන්නේ මොකක්ද කියලා ඔයාලට අයිඩියා ගන්න නැත්නම් මගේ කලින් වීඩියෝස් බලන්න. අදාළ වීඩියෝ ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්නම් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා ඒකෙන් all කියන එක select කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් notifications ඔයාලගේ phone එකට email එකට ගෙන්න ගන්න. හරි මුලින්ම මේකේ component palette එකට ගිහිල්ලා notify කියන එක ගන්න. notifications component එක නෙමෙයි අපි ඒක ගැන පස්සේ කතා කරමු. අපි එහෙනම් මුලින්ම බලමු මේකේ common properties ගැන. මුලින්ම තියෙනවා background color එක. අන්න ඒක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ පේනවා ඇති light theme කියලා එකක් තියෙනවා. ඒක දැම්මේ නැත්නම් ඔයාලට ගොඩක් විට notify එක pop up වෙන්නේ කළු පාටින්. notifier length එකෙන් කියන්නේ මේ pop up notification එක කොච්චර වෙලාවක් පෙන්වන්න ඕනේද කියලා. මේක short දෙන්න පුළුවන්, long දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට text colors fonts වෙන මේ මෙතනින් මාරු කරගන්න පුළුවන්. හරි මම මේකට බටන් එකක් දාගන්නම්. මම කරන්න යන්නේ මේ බටන් එක ගෙබුවාම notification එක pop up වෙන එක. හරි අපි යමු බ්ලොග්ස් වලට. මේකේ notify එකේ ඔයාලට විවිධ විදිහේ බ්ලොග්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් එකිනෙකට ගොඩක් වෙනස් බ්ලොග් යන විතරක් අපි අද කතා කරමු. මගේ වීඩියෝ හැමදාම බලන අය දන්නවා මේ වීඩියෝ එකේ කරන දේවල් ඔක්කොම දාලා මම APK ෆයිල් එකයි AIA ෆයිල් එකයි අප්ලෝඩ් කරලා දෙනවා. ඉතින් ඒකේ link එක වීඩියෝ එකේ description එකේ දාලා දෙනවා. ඔයාලට ඒක download කරලා කොඩුලා වලට import කරගෙන මේ හැම බ්ලොග් එකක්ම අඩුවක් නැතුව test කරගන්න, copy කරගන්න පුළුවන්. මම ගන්නම් මෙතනින් back press කියන එකයි screen 1 එක back press කරපුවාමයි button 1 එක click කරපුවාමයි අපේ notify එක තියෙන්න ඕනේ මෙන්න මෙතන show alert කියන එක. ඔන්න ඕක මම duplicate කරගත්තා. ඒක මම දෙකටම දාගත්තා. ඊට පස්සේ මම text එක දාගන්නවා. ඒ කියන්නේ notice එක එන්න ඕන එක. ඒකේ මම දාගන්නවා invalid click කියලා. ඒකත් මම duplicate කරගන්නවා. හරි. ඊට පස්සේ ඔන්න ඔයාලට දකුණු පැත්තේ පේන විදිහට මේක බලන්න පුළුවන් වෙයි. ඒ කියන්නේ app එක run කරද්දි මේ විදිහට බලන්න පුළුවන් වෙයි. අලුත් ස්ක්‍රීන් එකක් ගන්නවා. මම ඒකටත් බටන් එකකුයි notify එකයි දාගන්නවා. ඒකේ බ්ලොග්ස් වලට ගිහිල්ලා මම බටන් 1 කියන එක ක්ලික් කරපුවාම notify එකෙන් දාගන්නවා custom message dialog කියන එක. ඊට පස්සේ මම මේකේ text එක දාගන්න ඉක්මනට. මම content කියලා දාගත්ත message එක ටයිටල් එකට ටයිටල් notification කියලා දාගත්තා. බටන් එකට okay කියලා දාගත්තා. ඔන්න මම මෙතන මේ assist වලට images ටිකක් අප්ලෝඩ් කරගෙන තියෙනවා කලින්ම. මම ඕකේ tick.png කියන එක ගන්නවා අපේ icon එක විදියට. notification එකේ icon එක. මෙතන full screen true false දෙන්න අහනවා. true දුන්නොත් සම්පූර්ණ screen එක පුරාම මේක පෙන්නනවා. false දුන්නොත් ස්ක්‍රීන් එකේ යම් ප්‍රමාණයක විතරයි මේක පෙන්වන්නේ. අනිත් දේ තමයි මෙතන අපි මෙහිම දැන් message dialog එකක් ආවට පස්සේ ඒකින් පස්සේ මොකද්ද කියන්නේ? ඒ කියන්නේ after message dialog කියන එකට අපිට දෙන්න පුළුවන් option එකක්. ඉතින් මම දාගන්නවා ඒකට මෙතනට label එකක්. ඊට පස්සේ මම ඒකට දෙනවා after message dialog කියන block එක. ඒකෙන් මම මෙන්න මේ label 1 එකේ text එක set කරගන්නවා. මේකේ මෙන්න මේ title කියන එක දාලා. එතකොට වෙන්නේ අපේ message dialog එකේ තියෙන title එක මෙන්න මේ label එකට වැටෙන එක. ඔයාලට දැන් ඒකත් දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් කොහොමද run වෙන්නේ කියන එක. මම ගන්නවා තවත් screen එකක්.
ඒකේ මම ඔයාලට පෙන්වන්න යන්නේ මෙන්න මේ වගේ notification එකක් දාගන්නේ කොහොමද කියන එක. ඉතින් මම බටන් එකකුයි label එකකුයි image එකකුයි screen එකට දාගන්නවා. ඒ වගේමයි මම මේකට vertical arrangement එකක් දාගෙන මේ බටන් එකයි label එකයි image එකයි තුනම මේ vertical arrangement එක ඇතුළට දාගන්නවා. මම මෙතන picture කියන එකට මම කලින් දාගත්ත image එකක් add කරගන්නවා. මෙන්න මේ patient.png කියන එක. ඊළඟට මම notify එකයි තව බටන් එකකුයි මෙතන දාගන්නවා. හැබැයි මතක තියාගන්න මම මේ බටන් එක දාන්නේ අර vertical arrangement එකට නෙමෙයි, vertical arrangement එකෙන් පල්ලෙහාට. ඒ කියන්නේ ඒක දාන්නේ වෙනම. මම බ්ලොග්ස් වලට ගිහිල්ලා ඒකෙන් create custom dialog කියන එක select කරගන්නවා. ඊට පස්සේ මම මේ stream 1 එකේ ඕක දාන්න ඕනේ create නේ. create එකක් දාන්න ඕනේ සාමාන්‍යයෙන් initialize කරද්දි stream එක පටන් ගද්දි. හරි. මම ඒක දාගෙන ඊට පස්සේ මම මෙන්න මේවට දාගන්නවා title එකයි button එකේ text එකයි cancel button එකේ text එකයි තුන. හරි මගේ අතින් comment එකක් ඔන්න උනා. හරි ඒක off කරගත්තා. ඊළඟට මෙතන අහනවා cancelable කියලා. ඒක අපිට true false දෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ notification එක ඇරුණාම screen එකේ වෙන ඕනේ තැනක click කරලා මේ අපේ ආපු notification එක අයින් කරන්න පුළුවන් කියන එක. මම ඒක true දෙන්නම්. අද මම design එකකට ගිහිල්ලා ඔයාලට පෙන්නන්න. මෙතන හොඳට බලන්න මේ vertical arrangement එක ඇතුලේ තමයි මේ image එකයි text for label 1 කියන label එකයි text for button 1 කියන button එකයි තියෙන්නේ. ඉතින් එහෙමනම් අපේ component එක වෙන්නේ මෙන්න මේ vertical arrangement 1 කියන එක. ඒක දැම්මාම ආයේ මේ vertical arrangement 1 කියන එක ඇතුලේ තියෙන ඒවා සාමාන්‍යයෙන් මේ screen එක initialize වෙද්දී ඒ කියන්නේ screen එක open කරද්දී පෙන්වන්නේ නැහැ. ඒක පෙන්වන්නේ අපි notification එක open කරපුවාම විතරයි. ඊළඟට මම දාගන්නවා මෙන්න මේ button 1.click ඒ කියන්නේ button එක click කරපුවාම මෙන්න මේ අපි දාගත්ත notification එක පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ notifier 1.show custom dialog කියන එක. ඉතින් මම ඒක දාගන්නවා මේ button 1.click කියන එකට. හරි එහෙනම් ඔයාලට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් මේක run වෙන්නේ කොහොමද කියන එක. අපි බලමු තවත් මේ notifier එකෙන් ගන්න පුළුවන් වැඩ මොනවද කියන එක. ඉතින් මම මේ blocks ටික කලින් හදලා තිබ්බා. නැත්තම් වීඩියෝ එක තවත් දික් වෙන හින්දා මේ දකුණු පැත්තේ පෙන්වන විදිහට password dialog එකක් දාගන්න නම් ඔයාලා notify එකකින් දාගන්න ඕනේ මෙන්න මේ .show password dialog කියන එක. ඒකේ message එකයි title එකයි දාලා ඒකෙත් cancelable true false කරගන්න. ඊට පස්සේ මම ඒකෙත් දාගෙන තියෙන after text input කියන එක අන්න ඒකේ response එක විදියට එන්නේ අර password එක විදියට type කරන එක. ඊළඟට අපි බලමු light box කියන notification එක දාගන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලට මේකේ පේනවා ඒකේ එච්චර දෙයක් නැහැ. .show lightbox කියන එකයි දාගන්න ඕනේ. ඒකේ ID එක විදිහට number එකක් දාගන්න ඕනේ. ඉතින් මේ number එක ඔයාට 1 2 3 4 කියලා දාන්න පුළුවන් ඔයාගේ තියෙන lightbox ගන්නට. එතකොට ID එක select කරලා මේ මම දාලා තියෙන if එකක් get ID කියන එකෙන් අපිට lightbox එක close කරපුවාම මොකක් හරි command එකක් දෙන්න පුළුවන්. මම මෙතන දාලා තින්නේ label එකේ text එක වෙනස් කරන්න notification 1 click කියන එක විදිහට. මේකෙත් අර image කියන එකට දාගන්න දීලා ඔයාලගේ assets වල තියෙන PNG එකක් හෝ JPG එකක් හෝ කැමති විදිහේ image format එකක් ඒ .png කැලල නැත්නම් .jpg කැලලත් එක්කම type කරගෙන මෙන්න මෙතනට දාන්න. ඊළඟට අපි බලමු linear progress කියන එකට ගිහිල්ලා. ඔයාලා ගන්න show linear progress කියන එක notify එකේ තියෙන blocks වලින්. ඒකෙත් show එකක් නිසා කිසිම ප්‍රශ්න නැතුව ඔයාලගේ button එකට දාගන්න පුළුවන්. click කරපුවාම මේක එන්න. ඒකෙත් message එකයි title එකයි දාගන්න cancelable. ඊළඟට තියෙන
ඉන්ඩිටර්මිනේට් කියලා. ඒක true දාගන්න. ඒ වගේම max value එක 100 කියලා දාගන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට බලන්න පුළුවන් වෙයි. එහෙනම් ඒකටත් icon එකට image එකක් දාගන්න. ඊට මම මේකේ විශේෂ දෙයක් කරලා දිනවා. මම මේකේ clock කියලා component එකක් use කරලා තිනවා. අපි ඒක ගැන තව ගොඩක් දේවල් ඉස්සරහ වීඩියෝ වලදී කතා කරමු. දැනට අපි මේකට ඕන දේ විතරක් පාවිච්චි කරමු. ඔයාලට components වල මේ clock කියන එක බලා ගන්න පුළුවන්. ඒකේ properties වලින් ඔයාලා timer always fires කියන එකයි timer enabled කියන එකේ ticks දෙක දාන්න. ඒ වගේම timer interval කියන එක ඔයාලා කැමති සංඛ්‍යාවකට set කරලා බලන්න. ඒකෙන් කියන්නේ මේ කොච්චර වෙලාවක් display එකේ පෙන්වනවද කියන එක. මම ඊළඟට දාගත්තා මේ timer එකේ කාලය මිලි තප්පර 5000ක් වුණාම මෙන්න මේ linear progress bar එක dismiss වෙලා යන්න ඕනේ. ඉතින් ඒකට මම දාගෙන තියෙන්නේ notifier1.dismiss linear progress කියන block එක. ඊට පස්සේ linear progress bar එක dismiss වුණාමත් අපිට දෙන්න පුළුවන් option එකක්. මම ඒකට දීලා දිනවා මෙන්න මේ label 1 එකේ text එක වෙනස් වෙන්න ඕනේ. label 1.text කියන එක 2 කියන වෙනස් වෙන්න ඕනේ dismissed කියන විදියට. ඊළඟට අපි යමු list picker කියන block එකට. notify එකේ blocks වල බලා ගන්න පුළුවන් show list picker කියන එක තියෙනවා. ඒකෙත් අර විදිහටම ID එක set කරගන්න ඕනේ. එතකොට ඔයාලට කැමති list pickers ගන්න ඔයාලගේ මේ screen එකට දාගන්න පුළුවන්. මම ඒකේ title එක set කරලා තිනවා. මෙතන items list එකක් දාන්න ඕනේ. ඒකින්ද මම use කරලා තිනවා මෙන්න මේ මෙතන list කියන blocks වල මේක list කියලා තිනවා. ඉතින් ඒකෙන් මම icons ටිකක් මේකේ text විදිහට දාලා තියෙනවා. ඒක list එකක් විදිහට තමයි මෙතන ගණන් ගන්න. ඊළඟට මේකේ list picker selection එක දුන්නාට පස්සේ ඒ කියන්නේ මොකක් හරි ඒ list එකෙන් select කරාට පස්සේ මම දීලා දිනවා මෙතන label 1 එකේ text එක වෙනස් කරන්න ඕනේ. මෙතන තියෙනවා ID කියලා item කියලා. item කිව්වොත් මේ අපි select කරගන්නේ මොන item එකද? ඒ කියන්නේ items list එකේ තියෙන item 1, item 2, item 3, item 4 අන්න ඒ විදිහට තියෙන item එකේ text එක item එකේ නම මෙන්න මේකේ label 1.text එක විදිහට අරන් තියෙනවා මෙන්න මෙතනදී. ඊළඟට අපි බලමු මෙන්න මේ message dialog කියන එක select කරලා. ඒක හරිම සරලයි. ඒ message එක දාගන්න, title එකක් දාගන්න, මේ button එකේ text එක set කරන්න. ඒක හරිම සරල වැඩක්. මේ දකුණු පැත්තේ පේන විදිහට ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි යමු show progress dialog කියන block එකට. ඒකෙත් හරිම සරල වැඩක් තියෙන්නේ. ඒකෙත් message එකයි title එකයි දාගන්න. එතකොට ඒකේ progress dialog එකක් පෙන්නනවා මෙන්න මේ දකුණු පැත්තේ පෙන්නන විදිහට. ඒකෙත් මම timer එකක් යොදාගෙන තිනවා මේ notify එක dismiss කරන්න ඕන හින්දා. ඒ කියන්නේ notify එක ඔටෝම අයින් වෙන්න යම් කිසි කාලයක් ගියපුවාම ඔයාලා මේ විදිහට timer එකක් යොදාගන්න මෙන්න මේකට. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ show text input dialog කියන block එක පාවිච්චි කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට දකුණු පැත්තේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේක run වෙන්නේ කොහොමද කියන එක. ඒකේ ඔයාලා password එකක් නම් දෙන්නේ මෙන්න මේ input type කියන එකට 2 දෙන්න පුළුවන්. නැත්නම් ඔතන 1 ඉඳන් 10ට තියෙන ඒවා මෙන්න මේ මෙතන input type කියන එක උඩට mouse එක අරන් ගියපම ඔයාලට අන්න ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන text color එක දාගන්න පුළුවන්. මෙතන colors කියන එකෙන් ඔයාලට කැමති color එකක් දාගන්න පුළුවන්. මෙන්න මේක click කරලා ඔයාලට colors වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් මම ඒකෙත් .got text input from dialog කියන එක අරන් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේකේ මේ අපි දෙන text එක මේ label 1 එකේ text එක විදිහට මම set කරලා තියෙනවා. හරි මං හිතනවා ඔයාලට notifier component එක ගැන දැනුමක් ලැබෙන්න ඇති කියලා මේකෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. කට්ටියට තියෙන ප්‍රශ්න කතා කරන්න මම කොඩුලා SL කියලා Facebook group එකක් හැදුවා. ඒකේ ඔයාලට කොඩුලා වලට තියෙන ප්‍රශ්න වලට මටත් උදව් කරන්න පුළුවන්. කොඩුලා ගැන දන්න අයටත් උදව් කරන්න පුළුවන්. ඉතින් ඒකටත් join වෙන්න. link එක මම description එකේ දාලා තියෙනවා. ඉතින් තවත් කොඩුලා component ගැන ඉදිරි වීඩියෝ වලින් අපි කතා කරමු. ඒ වගේම තමන්ගේ වෙබ්සයිට් එකට මොබයිල් ඇප් එකක් හදාගන්නේ කොහොමද කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම ජය වේවා.